කොබලන්ට පණුව ගෙනාවද? මං පණුව ගෙනාවේ නෑ. පණුව ගෙන්නේ නැතු කොහොමද මේකේ පණුව හිටියා කියලා ඔප්පු කරන්නේ? මේ මගේ අකාවසනද කෑ ගන්න තියන යන්න. නැත්නම් මේක තරම් දාගන්න බක්කේට. ඒක හරි කතාවක් නෙමෙයි මුදලාලි. මේ නිකන් බොරුවට කහින්ද බම් මෙන්සිලි එකක් කි. හොඳයි. පණුවෙක් හිටියයි කියමුකෝ. ඒ චූටි පණුව වැලියට තරම් කරවල කෑල්ලක් කන්දේවි. ඔකට ඔච්චර කහින්ද නේද? මේ මගේ වැඩ කරගන්න දීලා ඔක තරම් යනවා යන්න. අනේ බුදු මහත්තයෝ පාන් කෑල්ලක් මා දෙකින් ඇහැට දැක්කේ නෑ. ඒ බණ්ඩෝ මෙන්න මේකට පාන් කෑල්ලක් පෙන්නපන්. බණ්ඩෝ ඔය පෙරේද පාන් ඇති කාල කපන් වලින් ලුඩු කැටෙකුත් එක්ක කවදක් නැතුව හරි බඩකින්නක් ආවා. ඉක්මන ගෙනෙක්කෝ. Tina app එක download කරගන්න. tina.lk වෙත පිවිසෙන්න.